එන්නේ කඩන් වනාන්තරේ වැඩෙන දැන් අලි මන්තරේ බල නෑ බං උඹේ යන්තරේ හෙට බලගනින් ගොයියාගේ මරණේ පතරේ විස්තරේ වැඩි අලියවයි ඩිස් කළේ පලිගන්නේ නිරන්තරේ වදන් වලින් අලි ගොයියවත් මක්කරේ ගොයියාගේ ගෑනිට අලිය ෆක්කරේ බලපම යලි වදන් වවන්න බෑ යන්නේ කන් අඩි පලක් මුන්නට හම්බුණු ගහන්නේ වඩා එළම ගොයියා දැන් බාගෙට තෙමක් මේක අලි මාත්‍රාව ඔව ගන්න එපා හැදෙනවා බොර සාංකාව ඩිස් කරපන් කියවල මගේ වාර්තාව රිප්ලයි එයි ඇවිලෙනකන් ලංකාව. පුළුවන් නම් මට කොච්චර පුළුවන්ද මෙතන? ආවට වනාන්තරේ කඩන් අලිය අපිට යවන්නේ වඩන්. ලොකු නෑ උඹලගේ වදන් තනිය આવොත් කරනව පදන්. මේ ගොයියගේ වචන සැර මගේ ගෑණිගේ ගතිය මැර. අලි ඇරියට පඩ බය වෙයි අපි පට චඟුල කලින් වැට. අනේ බලපන් උඩ පැලේ ඉඳන් මම ගැව අලි වෙඩි කඩ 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 කඩ. ආල කැලේ ලොල්ලා ආව කන්න ගොයියා. ඉන්න හුට්ට එව්වා කහුවව දන්න ගොයියා. කැලේ අස්සේ ජරමර තනිය මාව දැකල කලබල. මත් ගියා බල බල එන්න එපා පල පල. තනියව පස්සෙන් මං දිව්වේ ගස් අස්සෙන්. ආවට සන්තෝසෙන් ගෑණි ගහුව කොස්සෙන්. මේ ගොයියගේ වචන සැර මගේ ගෑණිගේ ගතිය මැර.